උඩ දාලා කරකවලා කෑම හදන එක කලාවක් කරගත්ත. වයිල්ඩ් කුක් බුක් එක දන්නේ නැති කෙනෙක් නැති තරම්නේ මේ වැඩ දාන හැඩකාරයා. කුකින් එන්ටර්ටේන්මන්ට් කියන කන්සෙප්ට් එකෙන් අද වෙනකොට මිලියන ගානක ප්‍රේක්ෂක ආදරයක් හිමි කරගන්න සමත් වෙලා තියෙනවා. ඔහු නමින් චරිත් නිපුන් සිල්වා. ඉතින් අද ශ්‍රී ලාංකීය YouTube ඉතිහාසය උඩු යටිකුරු කරන්න චරිත්ට පුළුවන් වුණා. ඒ YouTube සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 10, එහෙමත් නැත්නම් සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂ 100 සම්පූර්ණ කරමින්, ඒ කියන්නේ ඩයමන්ඩ් ප්ලේ බටන් එක හිමි කරගත්ත ලංකාවේ එකම සහ ප්‍රථම YouTuber බවට පත් වෙමින් සමාජ මාධ්‍ය තුල කුකින් එන්ටර්ටේන්මන්ට් කැටගරි එකේ වෙනස්ම විදිහේ වැඩ ගොඩක් චරිත් තමන්ගේ චැනල් එක හරහා කරගෙන යනවා. ලංකාවේ විතරක් නෙමෙයි, ලෝකෙ පුරාම වයිල්ඩ් කුක් බුක් ගේ ස්ටයිල් එකට කැමති ප්‍රේක්ෂකයෝ ඕනි තරම් ඉන්නවා. සෝෂල් මීඩියා වල වැඩ දාපු වයිල්ඩ් කුක් බුක් එතනින් නවතින්නේ නැතුව පසුගිය වසරේ නොවැම්බර් මාසයේදී wild dish by wild cook book කියලා තමන්ගෙම කියලා රෙස්ටෝරන්ට් එකක් පටන් ගන්නවා. වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා සංඛ්‍යාවක් ඉන්න ලෝකයේ අංක එකේ කුකින් YouTube channel අතරත් wild cook book ඉන්නවා. YouTube Creator Awards එහෙමත් නැත්නම් YouTube Play Buttons වල සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂය සම්පූර්ණ කරලා සිල්වර් ප්ලේ බටන් එකත්, සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියනය සම්පූර්ණ කරලා ගෝල්ඩ් ප්ලේ බටන් එකත් හිමි කරගෙන තිබ්බ වයිල්ඩ් කුක් බුක්ට අද ඩයමන්ඩ් ප්ලේ බටන් එකත් ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් මිලියන ගානක ආදරයක් එක්ක ශ්‍රී ලාංකීය නාමය ලෝකයේ ඉදිරියේ සනිටුහන් කරන්න යන ගමනට චරිත් අපෙන් සුබ පැතුම්.